ආයිබෝන් හැමෝටම ගිය බෙස්ට් ආයතනෙන් ඕගලන්ට පෙන්වන්න කියලා පොඩි භාණ්ඩයක් ඇව්වා. මේක පොඩි නෙවෙයි ලොකු. අපි බලමු මොකද්ද මේ භාණ්ඩේ කියලා. ඉතින් මේ බොක්ස් එක ඉක්මනට ඕපන් කරගමු. මේ බොක්ස් එක ඇතුලේ තමයි අපේ ගැජට් එක තියෙන්නේ. ඒක අපි එළියට ගමු. මේ තමයි iLife Beatless series robotic vacuum cleaner එක. බොක්ස් එකේ මෙන්න මෙතන මේ robot vacuum cleaner එකේ ෆොටෝ එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් අපි මේ බොක්ස් එකත් ඕපන් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන සීල් එකක් තියෙනවා. අපි ඒක ඉක්මනට ගලව ගමු. බොක්ස් එක ඕපන් කරපු ගමන් උඩින්ම iLife කියලා සඳහන් වෙනවා මෙන්න මෙහෙම. ඉතින් මේක පැත්තකට කරාම ඕගලන්ට පේනවා බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපි එකින් එක බලමු මොනවද මේ බොක්ස් එකේ තියෙන්නේ කියලා. මුලින්ම quick start guide එක සහ මෙන්න මේ ලොකු user manual එක තියෙනවා. මේ remote controller එක, මේ AAA battery දෙක අපේ remote controller එකට දාන්න. මේ තියෙන්නේ මේකේ water tank එක. මේ අපිට හම්බ වෙන extra filter එක, මේ power adapter එක, අපිට තව මේ cleaning brush එක, මේ තියෙන්නේ අපේ power base එක. ඉතින් මෙතනට තමයි මේකේ power adapter එක plug කරන්නේ. අන්තිමට අපේ ප්‍රධාන unit එක බලා ගන්න පුළුවන්. හරි. මේ පැකට් එකත් ඉක්මනට ගලව ගමු. මේ තියෙන්නේ අපේ robotic vacuum cleaner එක. අපි මේක හරවලා පල්ලෙහා බැලුවොත් ඕගලන්ට පේනවා වීල් තුනක් මේ වගේ තියෙනවා. මෙන්න මෙතනින් තමයි මේකේ කුණු ටික ඇතුළට යන්නේ. මේ තියෙන්නේ යුනිට් එකේ සයිඩ් බ්‍රෂ් දෙක. ඉතින් අපිට මේ වගේ සයිඩ් බ්‍රෂ් එක්ස්ට්‍රා දෙකකුත් හම්බ වෙනවා මේකත් එක්ක. අපේ යුනිට් එක උඩින් මේ වගේ පියනක් තියෙනවා. ඒක ඇතුලේ මේ ඩස්ට් එකතු වෙන බොක්ස් එක තියෙනවා. මේ බොක්ස් එක මෙහෙම ගලවන්න පුළුවන් අපිට මේක ක්ලීන් කරන්න ඕනේ නම්. මේ බොක්ස් එකේ ඩස්ට් ටික ක්ලීන් කරාම ආපහු යුනිට් එකට දාන්න තියෙන්නේ. ඉතින් මේ පේන අනිත් ටැංක් එක තමයි water tank එක. මේක යූස් කරලා අපිට මොබ් කරන්න පුළුවන් මේ යුනිට් එකකින්. මේ යුනිට් එක මේ පැත්තේ මේකේ power button එක සහ charging port එක තියෙනවා. හැබැයි අපිට charging base එක යූස් කරලා මේක charge කරගන්න පුළුවන් ලේසියෙන්ම. මේ තියෙන්නේ අපිට මොබ් කරන්න ඕනේ නම් fix කරන්න ඕනේ කෑල්ල. ඉතින් අපිට මේ වගේ extra mobbing cloth එකක් හම්බ වෙනවා. දැන් අපි මේ robotic vacuum cleaner එක කොහොමද වැඩ කරන්න කියලා බලමු. මේක clean කරන්න පටන් ගන්න කලින් මේ power button එක on කරන්න ඕනේ. දැන් මෙතන LED light එකක් indicate වෙනවා. දැන් unit එක පොළවේ තියලා අපිට remote එකකින් play කරන්න තියෙන්නේ. ඕගලන්ට පේනවා ඇති මේ robotic vacuum cleaner එක ගොඩක් හොඳට perform කරනවා. මේ robotic vacuum cleaner එකේ battery low නම් auto charging base එකට යන්න පුළුවන් හැකියාවත් මේ unit එකට තියෙනවා. දැන් අපි මේ dust box එක open කරලා බලමු කොච්චර dust ප්‍රමාණයක් මේකට එකතු වෙලා තියෙනවද කියලා. ඉතින් ඕගලන්ට පේනවා ඇති කොච්චර dust ප්‍රමාණයක් මේ robotic vacuum cleaner එක එකතු කරගෙන තියෙනවද කියලා. දැන් අපි අතු ගාලා ඉවරයි. දැන් අපි මොබ් කරන වෙලාව. මොබ් කරන්න කලින් මේ water tank එකේ මේ වගේ වතුර පුරන්න ඕනේ. දැන් මේ mobbing cloth එක මේ unit එකට මේ වගේ fix කරන්න ඕනේ. දැන් මේ unit එකේ dust box එක ගලවලා අපේ water tank එක මේකට fix කරගන්න ඕනේ. දැන් මේක play කරාම මේක auto mob කරන්න පටන් ගන්නවා මෙන්න මෙහෙම. මං හිතන්නේ මේ robotic vacuum cleaner එක ගොඩක් ප්‍රයෝජනවත් සහ අපේ එදිනදා වැඩ ලේසි කරගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. මේ robotic vacuum cleaner එක ඔයාටත් මිලදී ගන්න ඕන නම් මම පල්ලා description එකේ මේකේ link එක දාන්නම්. ඔයාටත් මේ robotic vacuum cleaner එක ඕනේ නම්
ඒ ලින්ක් වලින් ගිහිල්ලා ඔයාට ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේ මේ රොබෝටික් වැකියුම් ක්ලීනර් එක ගැන ඔයාගේ අදහසත් අනිවාර්යයෙන්ම පහළලා කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ආයෙත් අපි මේ වගේම වීඩියෝ එකකින් හමුවෙමු. Peace.